පිළිතුරට නුවණ ශුද්ධ වූ මරියතුමියනි, ගම්පහ ස්වාමි දුව වන ඔබ වෙත අපි යාච්ඤා කරමු. අපගේ ඉල්ලීම වන ඔබගේ ඉල්ලීම සඳහන් කරන්න. ඉටු කර දුන මැනව. අපගේ ඉල්ලීම අපගේ ස්වාමි වූ ජේසුතුමන් වෙතට ගෙන යන මැනව. ආමෙන්. නමෝ මරියනි, ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේමය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි, දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාච්ඤා කළ මැනව. ආමෙන්. නමෝ මරියනි, ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේමය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි, දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාච්ඤා කළ මැනව. ආමෙන්. ජේසුස්. නමෝ මරියනි, ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහි ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේ ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි, දේව මෑණියනි, පාප උදෙසා දැනුත් මරණ ආමෙන්. ජේසුස්. සිරි කුරුසය අපගේ ජයග්‍රහණය බව පෙන්වීමට කළු පැහැති කුරුසයක් පැළඳ දර්ශනය වුණා වූ ගම්පහ අප ස්වාමි දුවනි, ඔබ අපගේ ඉල්ලීම් ඉටු කර දුන මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනි, ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේමය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි, දේව මෑණියනි, පාප උදෙසා දැනුත් මරණ ආමෙන්. ජේසු. නමෝ මරියනි, ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි, දේව මෑණියනි, පාප උදෙසා දැනුත් මරණ ආමෙන්. ජේසු. නමෝ මරියනි, ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේ ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි, දේව මෑණියනි, පාප උදෙසා දැනුත් මරණ ආමෙන්. ජේසු. විශ්වීය කතෝලික සභාව එකමුතු වීම සහ එක්සත් වීම තම අරමුණ බව පැවසූ ගම්පහ ස්වාමි දුවනි, අපගේ ඉල්ලීම් කිතු සමිඳුන් වෙතට කිතු සමිඳුන් හමුවේ තැබුව මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනි, ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේ ඔබගේ ශ්‍රී ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි, දේව මෑණියනි, පාප උදෙසා දැනුත් මරණ ආමෙන්. ජේසු. බැරි දෙයක් නැත ඔබ හට ගම්පහ මෑණි අපේ. බැරි දෙයක් නැත ඔබ හට ගම්පහ මෑණි අපේ. අසරණ සරණ සැමට පිහිට වන ගම්පහ මෑණි අපේ. සරණයි අපට ඉතින්. ඔහෝ ශුද්ධ වූ මරියතුමිනි, අපි ඔබට යාච්ඤා කරනු අසරණ අපේ ඉල්ලීම් ඔබගේ පුත්‍ර වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ හමුවට ගෙන යන මැනව. ගම්පහ අප ස්වාමි දුවනි, අප නිසා යාච්ඤා කළ මැනව. ආමෙන්. අහෝ ගම්පහ අප ස්වාමි දුවනි, අපගේ ගම්පහ වැඩ සිටිමින් මහත් පෙළහර පාන්නා වූ ගම්පහ අප ස්වාමි දුවනි, අපි ඔබගේ දරුවෝ වෙමු. ශුද්ධ වූ මෑණියනි, ලෝකයේම මෑණියන් වන අපට පිහිට වෙනු මැනව. ඔබ අපගේ නිති රැකවරණයත් නිති ආදරයත් වන සේක. අහෝ පෙම්බර මෑණියනි, ගම්පහ අප ස්වාමි නිර්මල පිරිසිදු කන්න මරියතුමියනි, අපි අප උදෙසා දෙවිඳුන් ඉදිරියෙහි යදිනු මැනව. ආමෙන්. ජේසු. බැරි දෙයක් නැත ඔබ හට ගම්පහ මෑණි අපේ. බැරි දෙයක් නැත ඔබ හට ගම්පහ මෑණි අපේ. අසරණ සරණ සැමට පිහිට වන ගම්පහ මෑණි අපේ. සරණයි අපට නිතින්.. ශාන්ත කුරුසේ අඩියාලමෙන් අපි විස්තර කරන දේව අපගේ දේව ස්වාමීන් පිතාගේ පුත්‍රයා ශාන්තගේ නාමයෙන් ජේසු.